පිරිතකදී ස්වාමීන් වහන්සේලා වඩම්මගෙන කරන පිරිත බොහෝම බලවත්. ඒකට හේතුව එතන බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන්ම එතන වැඩ ඉන්න නිසා. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් තමයි ධාතු කරඬු වඩම්මන්නේ. සර්වඥ ධාතුන් වහන්සේලා නියෝජනය කරන්නේ කරඬුවෙන් නියෝජනය කරන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ. ඉස්සරහින්ම තූර්යනාද මැදින් බෙර ගහගෙන ඒ විසි වලින් සාදු කිය මුතුකුඩ ඉහළගෙන බුදුහාමුදුරු වඩම්මනවා කියන ගෞරවයෙන් ධාතු කරඬු වඩම්මලා ඉස්සල්ලාම් පිරිත් මණ්ඩපේ මැද තියෙනවා. ඊළඟට වඩම්මගෙන ඉන්නේ හිස මත තියාගෙන ධර්මය පිරිවානාපත හෝ ධර්ම ග්‍රන්ථ වඩම්මගෙන ඉන්නවා. එතකොට බුද්ධ ධම්ම සංඝ තමයි සංඝ පිරිස නියෝජනය කරන්නේ. එතන භික්ෂුන් වහන්සේලා 5 දෙනෙක් වෙන්න පුළුවන්, 10 දෙනෙක් වෙන්න පුළුවන්, 15ක් වෙන්න පුළුවන්. පිරිතකට ඒ වඩින ස්වාමින් වහන්සේලා නියෝජනය කරන්නේ ඒ 4-5 දෙනා නෙමෙයි. දැන් අපි සාංගික දානයක් දෙනකොට බික්කු සංඝස්ස දේම කියලා සංඝයාට පූජා කරනවා කියලා පූජා කරනකොට ගෙදරට වැඩපු 5-9 නෙමෙයි. 19ක් ස්වාමීන් වහන්සේලාට දානෙ දුන්නා වෙන්න පුළුවන්. හැබැයි ඔබ S2 19ක් දැකලා 19කට දානෙ බෙදුවට ඇත්තට මේ දානෙ පූජා වුණේ කී දෙනෙකුටද? ගණනින් ප්‍රමාණ කරන්න බැරි, ගුණෙන් ප්‍රමාණ කරන්න බැරි, අතීත අනාගත වර්තමාන තුන් කාලෙම පහළ වෙච්ච සියලු මහා සංඝයාටම පූජා වේවා කියලා තමයි බික්කු සංඝස්ස දේම කියලා දානෙ පූජා කරන්නේ. එතකොට සංඝයා අරමුණු කරගෙන තමයි අර ස්වාමින් වහන්සේලා බුද්ධ වචනේ සංඝයා නියෝජනය කරමින් සජ්ජායනා කරන්නේ. එතකොට බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන්ම වැඩ ඉන්න තැනක ඒ පිරිත බොහොම බලවත්. හැබැයි අපි ගමු දැන් සමහර ගම්මාන අපිට පේන ලංකාවේ නොයේ ඈත පැතිවලට යනකොට කිලෝමීටර් ගාණක් යන්න ඕනේ පන්සලක් හොයාගන්න. ඔය අනුරාධපුර පැතිවල සමහරට ඈත ඔය පළාත් ගම්මානවල අපිට ලංකාව පුරා බනට යනකොට එක පන්සලක එක නමයි. හරි දුෂ්කර ජීවිතයක් ගත කරගෙන ඉන්නේ. තව ඈත කිලෝමීටර් 10ක් 15ක් ඈත තමයි තව පන්සලක් තියෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා. එවැනි අවස්ථාවල් වල ඒ ගම්මානවල බොහොම සද්ධාවෙන් අර උපාසකවරු ගිහි පිරිත් කණ්ඩායම් හැදිලා තියෙනවා. ඉතින් ඒ අය පිරිත් කියනවා. ඉතින් ඒ අයට පුළුවන් විදිහට ඒ අයට තමයි ධාතු කරඬුවක් වඩම්මන්නේ නැහැ. ඒ නිසා බුදු පිළිමයක් වඩම්මගෙන බුදුහාඳුර වෙන්නේ. පිරිත් පොත වඩම්මගෙන එනවා. ඇවිල්ලා ඒ අයත් අර පිරිත කියනවා. ඒකේ වරදක් නැහැ. හැබැයි එතන තුනුරුවක් නැහැ. බුද්ධ ධම්ම උපාසකසිනේ. එතකොට බුදුහාඳුර ධර්මයේ තුනුරුවන් හැටියට සංඝ පිරිස නැහැ. නමුත් එතන බලයක් නැතුව නෙමෙයි. අර තරම්ම බලවත් නැති වුණත් ඒකත් බුද්ධ වචනේ ගෞරවයෙන් හොඳට ගුණධර්ම තුල හොඳ සීලයක පිට. හැබැයි ඉතින් පන්සිල් සමාදන් වෙලා ගිහියොත් පන්සිල් රැකලා නම් ඉන්නේ. අර පිරිත් කියන ඊට වඩා උතුම් සීලයක පිහිටන්න ඕනේ. අඩු ගානේ ආජීව අෂ්ටමක සීලේ හරි සමාදන් වෙලා විශේෂයෙන් ඔය ගිහි පිරිත් කියන අය තේරුම් ගන්න ඕනේ. ගිහි පිරිතේ ආජීව අෂ්ටමක සීලේ හරි අඩු ගානේ පිරිතක් කරනවා නම් පිරිතට දින කීපයක් තියලා හරි ඒ වෙනුවෙන් පේවෙන්නේ. පොඩි සෙල්ලමක් නෙමෙයි මේ බුද්ධ වචනයත් එක්ක විශාල ආශිර්වාදයක් ලැබෙන දෙයක්. තමන් පිහිටලා ඉන්න එපේ අනුන්ට ආශිර්වාද කරන්න. ඒ නිසා තමන් අඩුම ගානේ පිරිතක් කරනකොට කලින් දවසේ රෑ හොඳට කසිපු ගහලා උදේ පාන්දර නැෂනල් එක ගහලා සුදු ඇඳගෙන බිම බලාගෙන ඊයේනේ මම බීවේ අද බොන්නේ අද පිරිත කියනවා කියලා පිරිතට එනවා නම් ඉතින් ඒ නිසා අන්න මේ මට්ටමට වැටෙන්නේ නැතුව ගිහි පිරිත් කියනවා නම් හොඳ සීලයක පිළිලා ඉන්න නැත්නම් ඕවා තමන්ට පාරාවලල්ලක් ඉන්නේ අනිත් පැත්තට. ඒ නිසා හොඳට මතක තියාගන්න ධර්මය හරියට ඇල්ලුවේ නැත්නම් බුදුරජාණන් වහන්සේ අලගද්දූපම සූත්‍රෙ පෙන්වුවේ සර්පය ඇල්ලුවා වගේ. සර්පය නැට්ටෙන් ඇල්ලුවොත් මොකද වෙන්නේ? කැරකිලා තමන්ටම දෂ්ට කරනවා. බඩ මැද්දෙන් ඇල්ලුවොත් ඒත් හැරිලා දෂ්ට කරනවා. සර්පය අල්ලන කෙනා හරියට කුරයක් තියලා බෙල්ලට හිර කළ ඔළුවෙන් අල්ල ගන්න. ඒ වගේ තමයි කියන ධර්මයේ හරි තැනින් අල්ලන්න. එහෙම ධර්මයේ හරි තැනින් අල්ලන්නේ නැති වෙච්ච ගමන් වෙන්නේ ධර්මයේ තමන්ට ඕන විදියට වෙනස්. ඒක එහෙම වුණාට අපිට ඕන විදියට අපි කරන්න කියලා. අද කාලේට මෙහෙමයි කියන ඒක එහෙම තිබ්බට මට ඕන විදියටයි කියන මං ඒවා කියන්නේ. එතකොට වෙන්නේ තමන් බුදු කෙනෙක්ගේ බුද්ධ වචනයක් තමන්ට ඕන විදිහට වෙනස් කිරීම, විකෘති කිරීම, තමන්ට ඕන විදිහට ඒ බුද්ධ වචනයට හානි කිරීම තුළ විශාල අකුසල විපාකයක් තමන්ට කැරකෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ සසරින් මොන දුකක් වින්දාදනේ? සාරා සංඛ්‍යේ කල්පලක්ෂයක්. අපිට කල්පයේ උපමාව ගත්තත් නිකන් ඉලක්කමකින් හිතා ගන්න බැරි තරම් කාලයක් කල්පයක උපමාව. එවැනි දීර්ඝ කාලයක් සසරේ පාරමී පුරාගේ බුදු වෙන ආත්මේ කොච්චර දුෂ්කර ක්‍රියා කරාදනේ? කී සැරයක් සිහිසුන් ඇදගෙන වැටුණාද මේ උතුම් ධර්මය අවබෝධ කරන්න ගත්ත වීරිය? එවැනි බුදු කෙනෙක් බුද්ධ ශක්තිය පිහිටවලා දේශනා කරපු බුද්ධ වචනය අපි තව කෙනෙකුට ආශිර්වාදයක් වෙනස භාවිතා කරනකොට පිරිත් කියන අයත් කොයිතරම් ගුණධර්මතල ඉන්න ඕනදනේ? ඒ නිසා
තමන් ස්වාමින් වහන්සේලා පවායි පිරිත් කියනකොට සිල්වත් වෙන්න ඕන. උන්වහන්සේලා හොඳ සීලයක පිළිහිටලා පිරිත් සජ්ජායනා කරනකොට තමයි මේ පිරිත් අහන අයට වැඩිපුරම අහන අයටත් තියෙන්න ඕන. ඊළඟට ගිහි පිරිතක් කරනවා නම් ඒ අය ඊටත් වැඩිය උපරිම ගිහි අයට රකින්න පුළුවන් උපරිම සීලයක්. එක්කෝ උපෝසත අට සීල උපෝසත දස සීල් තියෙනවා තවත් හොඳයි. එහෙම සීලයක පිළිහිටලා පිරිත් දවසනේ පිරිත් දවසට දින කීපයක ඉඳන් හරි ඒ වෙනුවෙන් පේ වෙලා ගුණධර්ම පුරාගෙන පිරිතක් කරනවා නම් අන්න විශාල ආශිර්වාදයක් තියෙනවා. හැබැයි පිරිත් අහන අයත් පිරිත හාමුදුරුවරුන්ට අපේ පාඩුවේ අපි කියලා ඉන්න එපා. ඒකේ ප්‍රතිඵල ඔබට ආශිර්වාද ලබන්න නම් ඔබත් පිරිතකදී ඔබත් හොඳට ගුණධර්ම රැකගෙන පිරිත් ගෙදරකට ගියත් ඒ යනකොට ඔබ හොඳට ඒ වෙනුවෙන් ඔබ සිත කය වචනේ තුන්දරම සීලයක් තුල පිහිටලා රැකගෙන පිරිත් අහනවා නම් ඔබට ප්‍රතිඵල ලැබෙනවා. පිරිතෙන් ලැබෙන ආශිර්වාදයේ ආරක්ෂාව ලබන්න නම් ඒක කෙනෙකුට යහපතක් කරන දෙයක් වෙන්න ඕන. පරිගන්න පිරිතෙන් පුළුවන් ද කෙනෙක්ව විනාශ කරන්න. එහෙම හිතාගෙන ඉන්න අයත් ඉන්නවා. පහුගිය දවසක මේ අම්මා කෙනෙක් ආවා. ඉතින් ඇවිල්ලා ඉතින් පොඩ්ඩක් කියන්නේ නැහැ ඉතින් ටිකක්. ඇවිල්ලා ඔබ වහන්සේ පෞද්ගලිකවම කතා කරන්න ඕන කියලා. ඉතින් ළඟට එලා ඉතින් අර මං කට්ටිය හම්බෙන තැන මං කිව්වා කියන්න අම්මා කියලා. ඊට පස්සේ මේ අපේ දුවගේ මේ අනවශ්‍ය සම්බන්ධයක් තියෙනවා හාමුදුරනේ ඒක කොහොම හරි නවත්තන්න ඕන කියලා. මං කිව්වා ඉතින් අම්මගේ දුවනේ අම්මා ඉතින් ආදරෙන් කියන්න. එක්කෝ හොඳින් කියන්න ආදරෙන් කියන්න තේරුම් කරලා දෙන්න නැත්නම් ඉතින් සැරෙන් හරි කියන්න තමන්ගේ දුවනේ ගහන්න හරි පුළුවන් දරුවනේ. සැර කරලා හරි දුවට සැර කරන්න පුළුවන්. හරියන්නේ නැහැ හාමුදුරනේ කිව්වා. ඉතින් මං කිව්වා ඉතින් අම්මා මම මොකද කරන්නේ? ඔබ වහන්සේගේ මං උදව්වක් ඉල්ල ගන්න ආවේ කිව්වා. බැයිද ඇහුවා මොකවත් කරලා දෙන්නේ. මං ඉතින් දන්නේ නැහැ වගේ මං දන්නවා දැන් ආයේ මොකටද කියලා. මං ඇහුවා ඉතින් අම්මා මොනව කරන්නද? මේ බුදු ගුණෙන් කරන්න. මං කිව්වා බුදු ගුණෙන් මොකද්ද කරන්නේ? මේ මගුල කඩලා දෙන්නේ. බුදු ගුණ තියෙන මගුල් කඩන්නද? බුදු ගුණ තියෙන හුණියම් කරන්නද කාට හරි? ඔන්න බලන්න මිනිස්සු වැටෙන තැන. මං කිව්වා අම්මා ඔය අම්මගේ සිතුවිල්ලම විශාල අකුසලයක් කිව්වා අම්මට. ආයි බුද්ධ වචනයකට බුදු ගුණයකට ඔය හිතට ආපු සිතුවිල්ලම පාපයක්. එතකොට පේනව නේද මිනිස්සු වැටෙන තැන. ඒ නිසා ඒකට හේතුව ඉතින් ඔය බුදු ගුණෙන් කියලා මිනිස්සු අමාරුවේ දාපු පව්කාරයෝ ගොඩක් ඉන්නවා රටේ. අපි බුදු ගුණෙන් කරන්නේ කියලා මිනිස්සු අමාරුවේ දාපු අය. බුදු ගුණ තියෙන කෙනෙකුට යහපතක් කරන්න මිසක් කෙනෙක් අමාරුවේ දාන්න නෙමෙයි. ඒ නිසා අනුන්ගෙන් පලි ගන්න, අනුන් විනාශ කරන්න ඔබ හිතනවා නම් ඒ හිතන සිතුවිල්ලම පළමුව විනාශ වෙන්නේ ඔබ. බුදුරජාණන් වහන්සේ පෙන්නන යමෙක් ගැන ද්වේෂ සිතුවිල්ලක් ඇති වුණා නම් පළමුව නසාගන්නේ තමන්. ද්වේෂය ඇති වෙන්නේ කා තුලද ඉස්සරලා? තමන් තුල. ඒ අනුන් වනසන්න අනුන්ට වැඩක් දෙන්න ඕන විනාශ කරන්න ඕන කියලා හිතපු ගමන් අපිරිසිදු වෙන්නේ තමන්ගේ හිත, තමන්ගේ අකුසල. ඊළඟට මේ බුද්ධ වචනය පිරිත් බුද්ධ දේශනා ඌවට ගාවගෙන බුදු ගුණෙන් මේ අනුන්ට හානියක් කරන්න පුළුවන් කියන දෘෂ්ටියකට ආපු ගමන් බුද්ධ වචනයට කරන විශාල අගෞරවයක්. ඒක විශාල අකුසලයක්. ඒ නිසා පිරිතේ ආශිර්වාදය කියන එක පුදුම ආශිර්වාදයක්. බුදු ගුණෙන් ලැබුණේ යහපතක්. බුදුරජාණන් වහන්සේ අමනුස්සයෙකුටවත් හිරිහැරයක් කරපු කෙනෙක් නෙමෙයි. දැන් බලන්න ලංකාවට වැඩම කරලා බුදුරජාණන් වහන්සේ මයංගනේදී යක්ෂයන් පළවා හැරි නිකම් මේ ගහලා පැන්නුවේ නෑ. ඒකේ කොහොමද තියෙන්නේ? බුදුරජාණන් වහන්සේ යක්ෂයන්ට ඉස්සලා උන්වහන්සේගේ පෙළහර පානවා. අහසේ ගිනි දැල් විහිදුවලා යක්ෂයෝ ටිකක් බය වෙනවා. බුදුරජාණන් වහන්සේ සතෙක්වත් බිය තැති ගැනීම ඇති කර ගන්නවට කැමති නෑ. බුදුරජාණන් වහන්සේ අහසේ ඉඳන් කියන යක්ෂයිනේ නුඹලාට බොහොම සැපසේ බිය තැති ගැනීමක් නැතුව රිසිසේ ඉන්න ගිරි දිවයින නම් දූපතක් මං ලං කරලා දෙන්නම්. දූපතට යන්න. මේ දිවයින අනාගතයේ තථාගතයන් වහන්සේගේ ධර්මයේ පිහිටන භූමිය. ඒ නිසා මෙන්න මේ භූමියට යන්න කියලා ගිරි දිවයින මවලා මේ ලංකා භූමියට ලං කරලා යක්ෂයන් ඒකට පළවා හැරලා ලංකා භූමිය ආරක්ෂා කරා කියලා. එතකොට අපිට පේනවා බුදුරජාන් වහන්සේ මේ අමනුස්සයෙකුටවත් කවදාවත් බිය තැති ගැනීමක් ඇති කරපු කෙනෙක් මහා කාරුණිකයි. ඒ නිසා අපි පිරිතෙන් කරන්නේ අමනුෂ්‍යව සුවපත් කරන එක. අමනුෂ්‍යයන්වත් අර නිකන් හිර කරලා තද්ද කරලා කොහොම හරි මූටත් වැඩි දෙන්න ඕන කියලා අමනුෂ්‍ය එහෙම එකක් නෙමෙයි. එතකොට ඒ නිසා පිරිතෙන් කරන්නේ මිනිස්සයා සුවපත් වෙනවා. ඒ අමනුෂ්‍යයා සුවපත් වෙනවා. මිනිස්සෙකුට කරදර කරන අමනුෂ්‍යෙක් ඉන්නවා නම් ඔහුගේ හිතේ මෛත්‍රී සිතුවිලියක් දැන් බලන්න කරණීයමිත සූත්‍රයේ මෛත්‍රී ආනිසංස මනුස්සානම් පියෝ හෝති. මිනිස්යන්ටත් ප්‍රියයි, මිනිස්යන්ටත් යහපතක්. අමනුස්සානම් පියෝ හෝති. අමනුස්යන්ටත් ප්‍රියයි. දේවතාරක්කන්ති දෙවියොත් පැහැදෙනවා, දෙවියොත් රකින්නවා. මිනිස්සුත් යහපත් වෙනවා, අමනුස්සයුත් යහපත් වෙනවා. සියල්ලන්ට යහපත. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සියලු සත්වයෝ සුවපත් වේවා. දීගාවා මහන්තාවා
දීර්ඝ සත්වයෝ, මහත සත්වයෝ, මජ්ක්‍ධිමා මධ්‍යම ප්‍රමාණය, කුඩා සත්තු, අනුක, තූලාව, වටකුරු හැඩෙන් යුක්ත සත්තු, ඇහැට පෙනෙන නොපෙනෙන සත්තු, දිඨාවා ඒ වද්දිට්ඨා, සියලු සත්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. එතකොට එහෙම අපි දැන් කරණීයමිත සූත්‍රය කියනවා. ඒකේ තියෙන අර්ථය ඕකනේ. ඒ සූත්‍රෙම කියලා අපි හිතනවා නම් තව කාට හරි අනතුරක් කරන්න මුගේ පලි ගන්න ඕනේ. බැයිද දන්නේ මේ දේශනාවෙන් හරි මුන්ට මොකක් හරි කරන්න කියලා හිතනවා නම් කියලා තියෙන දේශනාවේ අර්ථය මොකද්ද? මෛත්‍රිය. හිතන්නේ මොකද්ද? අනතුර. එතකොට පේනවා නේද අපි අල්ලලා තියෙන තැන. ඒ නිසා හොඳට මතක තියාගන්න ධර්මයේ කියන්නේ යහපතක්. ධර්මයේ කියන්නේ මෛත්‍රිය, කරුණා, මුදිතාව, මහා කරුණාව බුදුහාමුදුරන්. ඒ මහා කරුණාවෙන් දේශනා කරපු දේශනාව. ඒ බුද්ධ දේශනාව වරද්ද ගත්තොත් නම් ඒවත් Tamanට අකුසල විපාක හැටියට කැරකෙන්න පුළුවන්. ඒ නිසා හොඳට ධර්මයේ පිහිටලා ඉන්න. ඔය එක එක බලවේග වලට බොහෝ දෙනෙක් අහුවෙන්නේ ධර්මයේ නොදන්නකම නිසා. සමහරුන්ගේ ඇඟේ ඉල්ලගෙන තියෙන සුර ටික යකඩ බඩු කඩයක් දාගන්න පුළුවන්. එකතු කරා නම් පවුලේ ටික. නැද්ද එහෙමයි? ඒ නිසා දුවන්නේ මේවට. මේ බෞද්ධයි කියාගෙන හිටියට ඇත්තටම බෞද්ධයෝ නෙමෙයි. බෞද්ධ කියන්නේ අවබෝධයෙන් තෙරුවන් සරණ යන කෙනානේ. එන් ඉන්න බෞද්ධය අර උපැන්න සහතිකේ නමට නිකන් බෞද්ධ කියලා වැටිච්ච අයනේ. ඒ නිසා අපි හිතමු උණ ගැයෙනවා. කාට හරි දරුවට සනීප නැහැ. දොස්තර ඉන්නවා ළඟ. දොස්තර ළඟට නෙමෙයි යන්නේ. අනේ මේ දුවට මුන්ට ඌණියමක්වත් කරාද දන්නේ නැහැ කියලා දුවන්නේ දේවාලෙට. එතකොට සමහරුන්ට උණක් හිම්බිරිස්සාවක් හැදි වුණා. පොඩි සද්දයක් ගෙදර ආවා. දුවන්නෙම දේවාල ගානෙමයි. එතකොට ඒක ඒ සමහර පරම්පරාවෙන් ගෙන ඒවා. එහෙම ඒවා නැද්ද? බලන්න හොඳට ආච්චිලා සීයලාගේ ඉඳන් බලන්න. සමහර ආච්චිලා ඉන්නවා ජීවිත කාලෙම දේවාල ගාලිමයි. නොදන්න කාලේ ඉඳන් දුවත් උස්සගෙන යන්නේ. අතින් අල්ලගෙන. දුවත් ඊට පස්සේ දේවාල ගාලිමයි. එහෙම ඒ මට්ටමට වැටුණාට පස්සේ ධර්මයේ ඉතින් බණ ඇහුවට ওই පිරිත් ටිකක් ඇහුවට ධර්මයේ සාදු කීවට ප්‍රතිඵල ගන්න බැරි වෙනවා.